ඔන්න අද හදන රසම රස ෆිෂ් ෆ්‍රයිඩ් රයිස් එකට ඔයාලට තඹපු මාළු ටිකක් පොඩි කරලා හරි දින් මාළු පොඩි කරලා හරි කැමති දෙයක් ගන්න පුළුවන්. මෙතන තියෙනවා 90 grams. තෙල් මේස හැඳි 2යි ලුණුත් 90 grams. ලුණු ටික golden brown වෙනකොට ලුණු තේ හැඳි භාගයයි කහ චුට්ටක් මිරිස් කුඩු තේ හැඳි 2යි. මේකට වෙන කොළපාට කිසිම දෙයක් දැමෙන්නේ නැති නිසා කරපිංච කොළ නම් කීපයක් වැඩිපුර දැම්මා. වෙනද වගේම මම මේ හදන්නේ දෙන්නෙකුගේ ප්‍රමාණය. මේ ටික හොඳට කලවම් කරගෙන තක්කාලි සෝස් තේ හැඳි 2යි. දැන් මාළු ටික. තක්කාලි 40 grams. මෙතන දෙන්නෙකුගේ බත් ප්‍රමාණය තියෙනවා. ඔන්න ඉතින් දැන් රසම රස ෆිෂ් ෆ්‍රයිඩ් රයිස් එක හදලා ඉවරයි. දැන් මම යන්නේ මගේ මේ ලස්සන මාළුව ප්ලේට් එකට මේ ටික බෙදා ගන්නයි. මේ වගේ තවත් වීඩියෝස් බලන්න ආසයි කියලා හිතෙනවා නම් මගේ ස්පූනි ෆොකුයි channel එක subscribe කරන්න. යාළුවෝ එක්කත් මේ වීඩියෝ එක share කරගන්න. like එකකුත් දාලා පුංචි comment එකකුත් දාන්න.